අයිබෝන් කියලා පිළිගන්නවා Hiruuu Tech YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වෙබ්සයිට් කරන කට්ටියට වැදගත් වෙන Google search console එක කොහොමද අපි setup කරගන්නේ කියලා. ඒ වගේම අපි search console එකේ තියෙන option ටිකත් basic විදිහට කතා කරනවාද. ඉතින් Google search console කියන්නේ අපි website එකක් කරනවා නම් අපිට ගොඩාක් වැදගත් වෙනවා ඒක website එකට කට්ටිය එන්නේ. ඒ කියන්නේ visitorsලා එන්නේ කොයි වගේද, කොයි රටවල් වලින්ද එන්නේ, මොන වයසේ කට්ටියද, ඊට පස්සේ අපේ වැඩිම view කරන pages මොනවද, impression එහෙම නැත්නම් reach වගේ අන්න ඒ වගේ වැඩිපුරම තියෙන pages මොනවද අපේ rank වෙලා තියෙන pages කියලා දැනගන්න. ඊට පස්සේ website එකේ link එකක්, image එකක් Google එකෙන් අයින් කරගන්න ඕනේ වෙනකොට ඊට පස්සේ අපේ website එකේ වෙන හැම දෙයක් ගැනම අපිට බලා ගන්න පුළුවන් මේ Google search console කියන එකේ. මේක free service එකක් website කරන කට්ටියට දීලා තියෙන්නේ. මුලින්ම ඔයා website එකක් කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයා මේ Google search console කියන එකට ඔයාගේ website එක add කරගන්න ඕනේ. ඒක auto add වෙන්නේ නැහැ. ඔයා manual තමයි add කරගන්න ඕනේ. මම කියන්නම් අද කොහොමද මේක add කරගන්නේ කියලා. මුලින්ම Google එකට ගිහිල්ලා Google search console කියලා type කරන්න. ඊට පස්සේ මෙතන උඩින් මෙන්න link එකට ගිහිල්ලා click කරාට පස්සේ ඔයා search console එකට යනවා. අනිවාර්යෙන් එතකොට ඔයා මේ Google account එකේ sign in වෙලා ඉන්න ඕනේ. ඔයා මොන email එකද මේ search console එක හදන්න පාවිච්චි කරන්න කියලා කලින් තීරණය කරගෙන ඒකට sign in වෙලා ඉන්න. ඒ කරා තමයි මෙතෙන්ට යන්න පුළුවන්. ඊට පස්සේ මුලින්ම ඔයාට මේ Google search console එකට ඔයාගේ website එක add කරගන්න ඕනේ කියලා. එතකොට මෙතනදී ක්‍රම දෙකක් දීලා තියෙනවා. මේ URL එකයි මේ domain කියන එකයි. එතකොට මෙතනදී වෙනස්කම් කීපයක් තියෙනවා. මේ domain කියන එකේදී අපි දෙන domain එක තියෙනවනේ. අපි හිතමු දැන් ikman.lk කියලා. එතකොට ඒක ඇතුලේ තියෙන හැමදේම S version එකත් එක්ක, http කියන version එකත් එක්ක, www. කියන එකත් එක්ක සහ www. එක නැතුව කියන version එක, ඊට පස්සේ mobile version එක, ඒ හැම version එකකින්ම තියෙන URL වල විස්තර මෙතනදී බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ domain එක ප්‍රධාන domain එක තියෙනවනේ. ඒක ඇතුළේ ඔය කොටස් වලට කැඩලා URL තියෙන්නේ. ඒ හැම URL එකම ඒ අපේ domain එක ඇතුළේ තියෙන හැම URL එකම විස්තර මෙතනදී බලා ගන්න පුළුවන්. මේ මෙතන දෙවෙනියට කියලා තියෙනවා ඒක all URL across http or https කියන එකේ. ඊට පස්සේ මෙතනදී ඔයාට වෙරිෆිකේෂන් එකක් කරන්න ඕනේ. ඔයාගේ වෙබ්සයිට් එකයි search console එකයි සම්බන්ධ වෙනවා කියලා. ඒ කියන්නේ සම්බන්ධ කරන්න ඕනේ, link කරන්න ඕනේ. එතනදී කරන්න පුළුවන් DNS කියන වෙරිෆිකේෂන් එක විතරයි. ඒ කියන්නේ මෙයාගේ URL එක ඔයාගේ domain එක ගත්ත තැන හෝ ඔයා Cloudflare setup කරලා තියෙනවා නම් ඒකෙදි DNS හරහා වෙරිෆිකේෂන් එකක් කරගන්න වෙනවා අනිවාර්යයෙන්ම. වෙන වෙරිෆිකේෂන් මෙතන නැහැ කියලා තියෙන්නේ. ඒකට මේ URL කියන්නේ දැන් මෙතන ප්‍රධාන එකනේ මෙතන තිබුණේ. දැන් මෙතන තියෙන මේ පොඩි කෑල්ලක් විතරයි. ඒ කියන්නේ අපිට පුළුවන් මෙතනදී http ඇතුළත් වෙන link එක දාන්න. එහෙම නැත්නම් https එක. ඊට පස්සේ www. තියෙන එක. එහෙම නැති version එක. එතකොට අපි එහෙම දැම්මොත් එහෙම ඒ කියන්නේ address එක හරහා යන කට්ටිය විතරයි තොරතුරු අපේ මේ search console එකට එන්නේ. මෙතන දීලා තියෙන only URL under entered address කියලා. ඒ කියන්නේ අපි මේ දීපු ඇඩ්‍රස් එක හරහා යන විසිටර්ස්ලා සහ ඒවට එන ඉම්ප්‍රෙෂන් විතරයි ඒගොල්ලෝ එකතු කරගන්නේ. ඒකට අදාළ ඩීටේල්ස් විතරයි පෙන්නන්නේ. මෙතන තියෙන ස්පෙસિෆයිඩ් ප්‍රොටෝකෝල් කියලා. ඒ කියන්නේ HTTPS හෝ HTTPS නැතුව www සහ www නැතුව කියන දේ. එතකොට මෙතනදී වෙරිෆිකේෂන් මෙතඩ් කිහිපයක් තියෙනවා. DNS වෙරිෆිකේෂන් තියෙනවා. තව HTML ෆයිල් වෙරිෆිකේෂන් අන්න ඒ වගේ වෙරිෆිකේෂන් කිහිපයක් කරා මේ URL එක වෙරිෆයි කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාට ඔයාගේ domain එක ඇතුළේ තියෙන හැමදේම දැනගන්න ඕන නිසා හොඳ එක තමයි මේ domain කියන එක. ගොඩක් අය පාවිච්චි කරන්නේත් මේක. මොකද මේක පාවිච්චි කරොත් අපිට මෙතන https example එක හිතන්න ඊට පස්සේ http විතරක් දානවා. ඊට පස්සේ www කොටස තියාගෙන දානවා. ඊට පස්සේ www නැතුව දාන්න වෙනවා. ඒ වගේ හතරක්ම දාන්න වෙනවා. ඉතින් එහෙම කරන්න අවශ්‍ය නැහැනේ. ඔක්කොම බලා ගන්න පුළුවන් නිසා මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේක වෙරිෆයි කරගන්න. එතකොට මෙතන domain එක type කරනකොට ඔයා type කරන්න ඕනේ මෙන්න මේ විදිහට. www කිසිම දෙයක් ඕනේ නැහැ. මම මේ example site එක type කරන්නම්. මේ විදිහට type කරාට පස්සේ ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක continue දෙන්න. ඊට පස්සේ verification check කරනවා. ඇත්තම කතාව දැන් මම මේකේ verification DNS හරහා කරලා තියෙන Cloudflare වල මම දාලා තියෙන එකේ. ඉතින් ඔයාට ඒක verification කරලා නැත්නම් ඔයාගේ තියෙනවා verification කරන්න step ටිකක් මේගොල්ලෝ පෙන්නනවා. ඒක හරහා ගිහලා ඔයාලට පුළුවන් එතනදී verify කරගන්න. ඒක ලොකු අමාරු දෙයක් නෙවෙයි. ඒක simple දෙයක්. මම දැන් ඒක කතා කරන්න යන්නේ නැහැ. ඒකෙන් verify කරගත්ත පස්සේ ඔයාගේ වැටෙනවා ownership verified කියලා. ඊට පස්සේ done click කරන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයාගේ property එක බලා ගන්න මෙතනින් add වෙලා තියෙනවා.
මීට කලින් මම මේ සයිට් එක ඇඩ් කරලා තිබුණ නිසා පාවිච්චි කරලා තිබුණ නිසා මේකේ ඩීටේල්ස් දැන් පෙන්නනවා. ඔයා අලුතෙන්ම ඇඩ් කරොත් එහෙම දවසක් හෝ දෙකක් වගේ යනවා ඔයාගේ මේ විදිහට charts update වෙලා ඔයාගේ details update වෙන්න. ඉතින් මම ඊට පස්සේ කතා කරන්න මේ search console එකේ මොනවද තියෙන දේවල් බේසික් විදිහට මම කතා කරන්නම්. ගොඩාක් deep කතා කරන්නේ නැහැ. ඉතින් ඔයගලන්ට අඳුර ගන්න. ඒ කියන්නේ ඔයා search console එකට මුලින්ම එන කෙනෙකුට නම් ඔයාට මේ දේවල් වලින් මේක කරන්න කියලා අඳුර ගන්න මම කතා කරන්නම්. මුලින්ම තියෙන මෙතන overview එකක්. එතන ඔයාට performance click කොච්චරක් ආවද, index වෙලා තියෙන ප්‍රමාණය සහ index නොවන ප්‍රමාණය, experience එක, ඒ වගේ enhancement මොනවද. performance කියන tab එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට charts තියෙනවා. එතකොට මෙතනින් ඔයාලට පෙන්නන්නම් කොහොමද වෙන්නේ කියලා. ඒකට මෙතන search type එක web කියලා දෙන්න ඕනේ. images නම් images, videos, news compare කරනවා නම් මොනවද compare කරන්න කියලා setup කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන dates last 3 month වලද, ඊට පස්සේ අපිට 12 month ඒ විදිහට custom හරි හදා ගන්න පුළුවන් dates දීලා. ඊට පස්සේ compare කරන්න විදිහකටත් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට ඕන නම් තව filter set කරගන්න පුළුවන්. එතකොට මෙතන තියෙන්නේ last update වුණු time එක මොකක්ද කියන දේ. ඒ කියන්නේ මේක update වෙලා තියෙන කොයි වෙලාවෙද කියලා. ඉතින් මෙතනින් පෙන්නනවා total clicks. ඒ කියන්නේ ඔයාගේ site එකට click කරලා ගියපු ප්‍රමාණය. impression කියන්නේ reach වගේ දෙයක්. ඒ කියන්නේ මේක කී දෙනෙක් අතරේ ළඟා වුණාද, එහෙම නැත්නම් ඔයාගේ post එකක් වගේ image එකක් කී දෙනෙක් දැක්කද කියන දේ. මෙතන තමයි impression පෙන්වන්නේ. ඊට පස්සේ මෙතන click through rate එකක් පෙන්නනවා. එතන CTR එක කොච්චර ප්‍රමාණයද. average CTR එකයි average position ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්නම්. ඒවා වැඩි කරගන්න මොන වගේ දේවල්ද කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ මෙතන average position එක පෙන්නනවා. මේවත් අපිට on කරලා බලන්න පුළුවන්. මේ විදිහට එතකොට chart එකෙන් පෙන්නනවා. මෙතන තියෙන chart එක දිනේ සහ click impressions කොච්චරක් ආවද කියලා අපිට බලා ගන්න පුළුවන්. clicks ටික මේ පැත්තෙන් පෙන්නනවා, මේ පැත්තෙන් impression ටික පෙන්නනවා. අල්ලයට ගියාම මොන වගේ queries, ඒ කියන්නේ search කරපු queries තියෙනවනේ. ඒ කියන්නේ සාමාන්‍ය මිනිස්සු search කරලා අපේ website එක ඇතුළට යන්නේ මොනවා හරි post එකක් බලන්න. අන්නේ search queries තියෙනවනේ. අන්නේ search query වලින් මොන වගේ දේවල් වලින්ද ඔයාගේ website එකට ගියේ, impressions ආවේ මොන වගේද? ඒ කියන්නේ YouTube business ideas කියලා search කරපු එකට කවුරු හරි ඔයාගේ site එක පෙන්නලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාගේ site එකට click කරලා තියෙනවා. දැන් මෙතන නම් click නැහැ, impressions තියෙන්නේ. මෙන්න මේ විදිහට මෙන්න මේ වගේ මෙන්න මේ keyword එකට නෙවෙයි අතර මේ කිව්වොත් එහෙම මේ search query එකට මෙන්න මේ වගේ මිනිස්සු search කරපු ඒවට ඔයාගේ site එක පෙන්නලා තියෙනවා. අන්න ඒක තමයි එතනින්. ඊට පස්සේ මොන pagesද පෙන්නලා තියෙන්නේ, මොන pages වලද impressions ඇවිල්ලා තියෙන්නේ, clicks ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ ඒ රටවල්, devices, search appearance කොහොමද, ඊට පස්සේ dates වෙන වෙනම දීලා අපිට බලා ගන්න පුළුවන් එතනින්. ඊට පස්සේ මෙතන තියෙනවා URL inspection කියලා. එතකොට අපිට පුළුවන් මොකක් හරි URL එකක් මේ විදිහට ගිහිල්ලා අපිට අපේ site එකේ URL එකක්, post එක හෝ URL එකක් මේ විදිහට ගිහිල්ලා බලා ගන්න. එතකොට මෙතනින් තියෙනවා URL එක inspection කරලා මොනවද විස්තර කියලා. එතකොට Google එකේ තියෙනවද මේ වෙලාවේ, Google එකේ නැද්ද, site map තියෙනවද, referring page මොනවද, last scroll කරේ කවද්ද, scroll එක මොකෙන්ද ගිහිල්ලා තියෙන්නේ, ඒ කියන්නේ scroll කරලා තියෙන්නේ මොකෙන්ද, ඊට පස්සේ ඒක successfulද, user canonical URL එක මොකද්ද, අන්න ඒ වගේ දේවල් සම්පූර්ණ විස්තරයක්. ඒ කියන්නේ inspection එක කරලා සම්පූර්ණ විස්තරයක් අපිට දීලා තියෙනවා. මම මේක URL inspection සහ ඒකේන errors මොනවද, ඒවා කොහොමද clear කරගන්නේ බලන්න කොහොමද කියලා වෙනම වීඩියෝ එකකින් කරන්නම් ඉස්සරහට. අපි මේක වීඩියෝ සීරීස් එකක් විදිහට කරන්නම්. එතකොට ලේසි වෙයි බලන්න කෙනාට අවශ්‍ය දේ බලා ගන්න. මේ එක වීඩියෝ එකකින් හැමදේම කියන්න ගියොත් එහෙම වීඩියෝ එකක් දිග වෙනවා. එතකොට කට්ටිය බලන ප්‍රමාණයත් අඩුයි. ඊට පස්සේ මේ pages කියලා තියෙනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් index නොවිච්ච pages, index වෙච්ච pages කොච්චරද? ඒ කියන්නේ Google එකේ මේ මොහොතේ index වෙලා තියෙන pages කොච්චරද කියලා. මතක තියාගන්න මේක live update වෙන්නේ නැහැ. මේ පේනවනේ last update වෙලා තියෙන්නේ 29 වෙනිදා. 8:29. ඒ කියන්නේ අද 8:31 දිනේ 29 අප්ඩේට් වෙච්ච එක තමයි තියෙන්නේ. ඊට පස්සේ එතනින් යටට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ඉන්ඩෙක්ස් වෙච්ච pages වල විස්තර මොනවද කියලා. ඉන්ඩෙක්ස් ප්‍රමාණය කොහොමද ඉන්ඩෙක්ස් ප්‍රමාණය වැඩි වෙගෙන ආවේ කියලා ඒ chart එක බලන්න පුළුවන්. ඉන්ඩෙක්ස් වෙච්ච URL උත් last scroll කරපු දිනයත් එක්කම බලා ගන්න පුළුවන් ඔයාට. ඉතින් මෙතනදී තියෙනවා ඔයාගේ errors තියෙනවානේ. errors මොනවද කියලා මෙතනදී තියෙනවා. මම මේ errors ඒ කියන්නේ index වෙන්නේ නැති වෙන්න තිබ්බ errors මොනවද? ඒවා clear කරගන්න ඕනේ කොහොමද කියලා එතනදී detail එකක් දීලා තියෙනවා. ඒවට හේතු සහ මොන පැත්තෙන්ද හේතු වෙන්නේ, validation එක කරලා තියෙන්නේ, trend එක කොයි විදිහටද යන්නේ chart එකක් පෙන්නලා ඒකට බලපාලා ඒ error එක බලපාලා තියෙන pages ගන්න අන්න ඒවා ටික මෙතනදී පෙන්නනවා. මම මේ errors ගැන වෙනම වීඩියෝ එකක් කරන්නම්. මොකද මේ රේඛක ඇතුලේ ලොකු ඩීටේල්ස් ප්‍රමාණයක් තියෙනවා. ඇයි ඒක එහෙම වෙන්නේ එහෙම කියලා. ඉතින් ඒක නිසා ඒක වෙනම වීඩියෝ එකක් කරන එක තමයි හොඳ.
ඊට පස්සේ මෙතන තියෙනවා වීඩියෝ pages කියලා. ඒ කියන්නේ වීඩියෝ එකක් තියෙන pages index උනේ ප්‍රමාණය එතනින් බලා ගන්න පුළුවන්. ඒකෙත් මෙතනින් දීලා මෙතනින් ගිහින් බලා ගන්න පුළුවන් pages ප්‍රමාණය. ඊට පස්සේ මෙතන තියෙනවා site map කියන එක. ඉතින් මෙතනදී ඔයගේ site map එක add කරගන්න පුළුවන් අපිට. site map එක add කරන විදිය නම් ඔයගොල්ලෝ දන්නවා ඇති කියලා මම හිතනවා. මේ විදිහට ඔයාගේ URL එක මේ විදිහට type කරාට පස්සේ ඒකට ඇලයිරක් ගහලා sitemap.xml කියන එකෙන් තමයි ගොඩාක් දුරට site map එක generate වෙන්නේ. ඔයා WordPress පාවිච්චි කරනවා නම් SEO plugin පාවිච්චි කරනවා ඇති. එතකොට ඒකෙන් ඔයාගේ site map වලට link එකක් දෙනවා. ඒක ඔයා මෙතන ඇවිල්ලා paste කරලා submit කරන්න. එතකොට ඔයාගේ site map එක submit වෙයි. ඊට පස්සේ read කරන්න ටික දවසක් යනවා. දවසක් හෝ දෙකක් වෙන්න පුළුවන්. එතකොට මෙතන type එක site map එකේ type එක මොකද්ද කියලා වැටෙනවා. ඊට පස්සේ submit කරපු දවසේ වැටෙනවා. last read ඒ කියන්නේ අවසාන වතාවට ඔයාගේ site map එක read කරපු දවසේ වැටෙනවා. status කියන එකේ success කියලා වැටෙනවා. මේකේ අවුලක් තියෙනවා නම් pending failed error හරි මොකක් හරි එහෙම එකක් වැටෙනවා. ඒකලා error එක මොකද්ද කියලා පෙන්නනවා මෙතන. ඔයාගේ site map එකේ discover වෙන pages ප්‍රමාණය මෙතනදී පෙන්නනවා. discover videos ප්‍රමාණයත් මෙතනදී පෙන්නනවා. ඒ විදිහට මෙතනින් පුළුවන් ඔයාලට site map කිහිපයක් හෝ ඔයාගේ තියෙන site map සේරම ටිකම add කරගන්න. එහෙම නැත්නම් තනි site map එකක් නම් ඒක add කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන removals කියන එක. මේකෙන් පුළුවන් අපිට දැනට Google එකේ තියෙනවා නම් results එකක් මොනවා හරි ඒක update ඒ content එක update වෙලා නම් එහෙම නැත්නම් ඒ content එක එතනින් ටික කාලයකට temporary අයින් කරන්න ඕන නම් අපිට පුළුවන් ඒක අයින් කරගන්න. මෙතන තියෙන temporary removal කියලා. එතකොට අපිට ඒක temporary අයින් කරගන්න පුළුවන් මාස 6කට ප්‍රමාණයක් කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. එතකොට අපිට මෙතන request එකක් දාලා URL එක දාලා remove this URL හරි ඒ URL එකේ තියෙන හැම URL එකක්ම හැම version එකේ URL එකක්මද කියලා select කරලා අපිට submit කරන්න පුළුවන්. URL එකේ තියෙන cache memory එකත් clear කරගන්න පුළුවන් මෙතනින්ම. ඊට පස්සේ outdated content. ඒ කියන්නේ ඔයාගේ content එක සම්පූර්ණයෙන්ම Google එකෙන් අයින් කරලා දාන්න ඕන නම් ඒකත් මෙතනින් request කරලා හැකි මේ remove outdated content tool කියන එකට හරහා ගිහිල්ලා ඒක හරහා ගිහිල්ලා ඔයාලට පුළුවන් සම්පූර්ණයෙන්ම අයින් කරලා දාන්නත් ඒ විදිහටම මේ safe search filtering එකත් භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙන්නේ page experience කියන දේ. page experience එක කොයි විදිහටද ඇවිල්ලා තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. අපිට මෙතනදී නම් බලා ගන්න බෑ data නැති නිසා හරියට ඒකට අවශ්‍ය වෙන. ඉතින් මෙතනදී දීලා තියෙනවා ඒ report එක generate වෙන විදිහ ඉස්සරහා මාසවලදී update වෙනවා කියලා. ඊට පස්සේ මෙතන core web vitals කියලා තියෙනවා. ඒකෙදි කියන්නේ ඔයාගේ website එකේ speed එක. ඔයාගේ කොච්චර performance පෙන්නනවද, කොච්චර ඉස්පෙන් load වෙනවද අන්න ඒ වගේ දේවල්. ඒක අපිට මෙතනින් බලා ගන්න අවශ්‍ය නැහැ. මේක මේ page speed insight එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. මොනවද අපේ වෙබ්සයිට් එකේ තියෙන අඩුපාඩු, මොනවද load වෙන්න වෙලා යන්නේ, ඒ load වෙන්න වෙලා යන්නේ, මොනවද images එහෙම හරියට optimize වෙලාද කියන දේ, desktop එකේ speed එක සහ mobile එකේ speed එක බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් මේ දෙක වැදගත්. මොකද SEO වලට සහ ඔයාගේ web page එක rank වෙන්න මේ speed එක බලපානවා. ඊළඟට තියෙන mobile usability කියන එකට. එතකොට mobile usable ඒවා කොච්චරද, mobile usable නැත්තේ ඒවා කොච්චරද කියලා මෙතන issue එකක් තියෙනවා නම් ඒක පෙන්නනවා. මේ report එකත් ළඟදිම අයින් වෙනවා කියලා තමයි මෙතන මේගොල්ලෝ මෙතන දාලා තියෙන්නේ notice එකක් විදියට. ඉතින් මෙතනින් ගන්න පුළුවන් ඔයාගේ usable pages. ඒ කියන්නේ මේ කොළ පාට වුණ pages වල details ටික. මේක මේ රතු පාට මොන හරි එකක් තියෙනවා නම් තමයි මොන හරි ප්‍රශ්නයක් තියෙන්නේ. ඒක එතකොට මෙතන ඒක පෙන්නනවා මොකද්ද කියලා. එතකොට ඔයාලට පුළුවන් ඒක විසඳ ගන්න ගිහිල්ලා. එතකොට මේ bread crumbs කියන්නේ කැටගරි වගේ. අනේ විදිහ කොටසෙන් කොටස යන්නේ phone how to අන්න එහෙම. එහෙම නැත්නම් Windows 10 යටතේ අන්න ඒ වගේ තියෙන්නේ. සමහරවිට වගේ site එක යටින් හෝ article එක උඩින් පෙන්නනවා. අන්න ඒවට තමයි bread crumbs කියන්නේ. ඒවා valid වෙච්ච ප්‍රමාණය සහ invalid වෙලා තියෙන ප්‍රමාණය මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ bread crumbs කියන එක තේරුම් නැත්නම් ඒකට උදාහරණයක් පෙන්නොත් එහෙම මෙන්න මේ ෆොටෝ එකේ මෙන්න මේ ටික බලන්න. මේ best buy camera in digital accessories අන්න ඒ වගේ තියෙන්නේ. අන්න ඒවට තමයි bread crumbs කියන්නේ. එතකොට මේ bread crumbs එකේ valid වෙලා තියෙන ප්‍රමාණය කොච්චරද, valid වෙලා නැති ප්‍රමාණය කොච්චරද කියලා වැටෙනවා. ඒ invalid කියලා වැටෙන්නේ ගොඩක් දුරට ඔයා post එකට category එකක්. WordPress එකේ නම් category එකක් හරියට දුන්නේ නැති වුනහම blogger එකේ නම් ඔයා label ටික හරියට නොදුන්නොත්, label තියෙන තැන හිස් තිබ්බොත් එහෙම එතකොට මෙතන invalid කියලා වැටෙනවා. අන්න ඒක තමයි මේකේ තියෙන්නේ. එතකොට valid items ටික මෙතනින් බලා ගන්න පුළුවන්. එතකොට මේ site link search box කියන්නේ කොහොමද ඔයාගේ Google එකේ දැන් අපි ඔයාගේ වෙබ්සයිට් එකේ නම ටයිප් කරනකොට එතකොට categories වෙන් කරලා මුලින්ම home page එක ඊට පස්සේ categories වෙන් කරලා ඊට පස්සේ උඩින් search result එකක් අන්න ඒ විදිහට එන්නේ. Rickman එකේ ටයිප් කරාට පස්සේ වගේ එන්නේ. මෙන්න මේ විදිහට මම පෙන්නන්නම් ඔයගලන්ට. අන්න මේ විදිහට categories වෙන් කරලා එන්නේ. මේ පැත්තේ සමහරවිට මේ පැත්තෙත් එනවා. අන්න ඒ වගේ එන විදිහට කොහොමද valid items ටික තියෙන්නේ සහ invalid වෙලා තියෙනවා නම් ඒකේ item එකක් ඒක පෙන්නනවා හේතුවත් එක්කම. ඊට පස්සේ මෙතන තියෙනවා security and manual option, manual actions කියලා එකක් තියෙනවා ඒක යටතේ.
අතර මෙතන issue එකක් detect වෙන්නේ නැහැ. security issues තියෙනවා නම් ඒක මෙතනදී පෙන්නනවා. legacy tools and report කියන එකේ web tool කියලා එකක්. ඒක මේ domain property එකට available නැහැ. මෙතකොට මෙතන links කියලා එකක් පෙන්නනවා. external links, internal links මොනවද? top internal links මොනවද? top linking sites මොනවද? external links මොනවද කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. links ගැන පොඩි idea එකක්. එතකොට මෙතනින් මේ export කරගන්න පුළුවන් ඒ ටික links ටික. ඊට පස්සේ මෙතන තියෙනවා settings කියලා එකක්. ඊට පස්සේ settings යටතේ තියෙනවා ownership verification එක. ඔයා තමයි ඕන විදිහට ඉන්නේ. එතකොට user and permissions ටික. එතනින් ගිහලා අපිට පුළුවන් user කෙනෙක් add කරගන්න. මෙතන association යටතේ බලා ගන්න පුළුවන් අපි මොනවටද මේ Google search console එකේ associate කරලා තියෙන්නේ. ඒ කියන්නේ link කරලා තියෙන්නේ කියලා වගේ දෙයක්. ඊට පස්සේ address එක change කරනවා නම් කොහොමද කරන්න ඕනේ කියලා මෙතන පුළුවන් බලා ගන්න. ඊට පස්සේ bulk data export එකක් කරගන්න පුළුවන්. ඊට පස්සේ crawl state එක මොන වගේද කියලා බලා ගන්න පුළුවන්. ඒකේ report එක open කරගන්න පුළුවන්. request කොච්චරද අවසාන දින 30 ඇතුළත. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් ඔයාගේ property එක remove කරගන්න. මෙතන තියෙන property එක add කරපු දවස දැන් අද add කරපු නිසා අද add කරේ කියලා තියෙනවා. ඊට පස්සේ අපිට ඕන නම් පුළුවන් මෙතනින් remove කරගන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ feedback එකක් තියෙනවා නම් දෙන්න පුළුවන් ඒගොල්ලන්ට. අන්න ඒ ටික තමයි මේ search console එකක් ඇතුලේ තියෙන්නේ. ඔයාලට කරගන්න පුළුවන්. මේකේ මේකින් එක ඇතුලේ තියෙන දේවල් ගැන පොඩි වැඩි විස්තරයක් මම තව වීඩියෝස් ඉස්සරහට ගේනවා නම් ඒ ටිකකින් කරන්න. එතකොට මෙතන user settings ටික හදාගන්න පුළුවන්. email preferences ටික වගේ settings හදාගන්න පුළුවන්. ඊට අමතරව මෙතනට ඔයාගේ notification එනවා. ඔයාගේ මොනවා හරි errors තියෙනවා නම් ඒවා valid වුණා නම් අන්න ඒවා හදාගත්තා නම් pass වුණා කියලා එහෙම නැත්නම් ඒක හදන්න බැරුණා fail වුණා කියලා validation වල notification සහ issues වල notification ඔක්කොම මෙතෙන් එනවා. ඉතින් මේ ටික තමයි කියන්න තියෙන්නේ ඔයගොල්ලන්ට Google search console එක ගැන විස්තර. search console එකට අලුතෙන් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාලට මොනවද දැනුමක් එකතු වෙන්න ඇති. ඔයාලට දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම බලාපොරොත්තු වෙනවා. තවත් මේ වගේ වීඩියෝස් වලින් හම්බෙමු. තව මේ වගේ වීඩියෝස් ඔයගොල්ලන්ට වැදගත් වෙනවා. අපේ YouTube channel එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට search කරලා බලන්න පුළුවන්. website කරන කට්ටියට, content write කරන කට්ටියට, Facebook page ගැන පවා අපේ වීඩියෝස් දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ දේවල් වැදගත් නම් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරන ගමන් ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.